මම කිසි විටක ස්ථාවරයක් දරලා නැහැ අධ්‍යාපනය තුල දරුවන්ට සමලිංගිකත්වය උගන්වන්න ඕනේ කියලා. නෑ මම අහන්නේ මේක කුමන්ත්‍රණයක් විදිහටම අපිට බැහැර කරන්න පුළුවන්ද කියන එක. කුමන්ත්‍රණයක් තියෙනවද නැද්ද කියලා හොයන්න තමයි අපි CID එකට පරීක්ෂණයක් කරන්න කියලා පැමිණිල්ලක් කරේ. එතකොට අභ්‍යන්තර පරීක්ෂණයේ ප්‍රතිඵලයක් ආවද? ඔව් වාර්තාව දීලා තියෙන්නේ. මොකද ඒකේ කියලා තියෙන්නේ? ඒ වාර්තාව මත පදනංග ක්‍රියාමාර්ග ගන්නවා. ඒක අභ්‍යන්තර කරන දෙයක්. අපේ අධ්‍යාපන ක්‍රමයේ තිබ්බේ එක බරපතල ප්‍රශ්නයක් තමයි දරුවන් ඉගෙන ගන්න විභාගයකට. ප්‍රචාරයක් කරන ලෝක බැංකුව විසින් ඩොලර් මිලියන 200ක මූල්‍ය ආධාරයක් ලංකාවට දෙන්න නියමිතයි. ඒකට මේ යෝජිත අධ්‍යාපන ප්‍රතිසංස්කරණ අනිවාර්යයෙන්ම ක්‍රියාත්මක විය යුතුයි කියන කාරණාවක්. කිසිසේත්ම සම්බන්ධයක් නැහැ. ලෝක බැංකුවේ ආධාර සහ අධ්‍යාපන ප්‍රතිසංස්කරණ ක්‍රියාත්මක වීම කොන්දේසියක් හැටියට කොතනකවත් සාකච්ඡා වෙලා නැහැ. ඇයි ඔබතුමියට බැරි වුණේ මේක මේ සිද්ධිය වුණ වෙලාවෙම తాවකාලිකව හරි අමාත්‍ය දුරෙන් ඉල්ලාස් වෙලා මේ පරීක්ෂණ කටයුතු කරන්න? අධ්‍යාපන අමාත්‍යතුමිය, අධ්‍යාපන අමාත්‍ය ලේකම්තුමා, අධ්‍යාපන අමාත්‍යාංශයේ ඉන්නේ මේ දරුවන්ට වඩා හොඳ දෙයක් ලබා දීම සඳහා අධ්‍යාපන ප්‍රතිසංස්කරණය කිරීම වෙනුවෙන් ඒ අතරදී යම් ලදහරියකින් දෙන්නෙක්ගෙන් තුන්දෙනෙක්ගේ කායෙන් හරි හෝ මේ වරදක් සිදු වෙලා තිබෙනවාද? ඒ පිළිපස් තිබුණු චේතනාව මොකද්ද? ඒක අර එළියේ තියෙන පුඩා සංවිධාන කණ්ඩායමත් එක්ක සම්බන්ධයක් තිබෙනවද කියන එක තමයි පරීක්ෂණයෙන් හොයාගනිමින් තිබෙන්නේ. දරුවෙක්ට අවුරුදු 13 අධ්‍යාපනය අවසන් කළා කෙලින්ම රැකියාවකට යන්න පුළුවන් විදිය ක්වොලිෆිකේෂන් එකකුත් දෙනවා. එහෙම නැත්නම් උසස් අධ්‍යාපනයට යන්න පුළුවන් මාවතත් අපි විවෘත කරලා තියෙන්නේ. ඒසොර ඔබතුමාලගේ ප්‍රතිපත්තියක් තිබුණා වෙනිසුලාවට අතනතම කියලා. නවද මම රජයේ ස්ථාවරය දැනගන්න කැමතියි. එක්සත් ජාතීන්ගේ සංවිධානයේ ප්‍රඥප්ති වලට අනුකූලව ජාත්‍යන්තර නීති වලට අනුකූලව රටක ස්වාධීනත්වය ආරක්ෂා වන පරිදි කටයුතු කිරීම තමයි අනිවාර්යෙන් කළ යුත්තේ. විෂය මාලාව අවුරුදු 8න් 8ට වෙනස් විය යුතුයි කියන යම්කිසි සම්ප්‍රදායක් තියෙනවා. නමුත් අපේ රටේ මේක දැන් කාලයකට සිදුවී නැති නිසාත් විශේෂයෙන්ම මේ විෂය මාලා සංවර්ධනය පිළිබඳ සමාජය තුලත් විශේෂ අවධානයක් ඇවිල්ලා තියෙනවා. නමුත් මේ අපි යෝජනා කරන ප්‍රතිසංස්කරණය තුල විෂය මාලා සංවර්ධනයත් ඇතුළුව අපි තව ශේෂ්ත්‍ර 4කින් තමයි මේක ක්‍රියාත්මක කරන්නේ. ඒ වගේම තමයි ඒ විෂය මාලා ප්‍රතිසංස්කරණයත් සිදු කරනකොට අපි විශේෂ අවධානයක් යෙදුවේ මේ පවතින අධ්‍යාපන ක්‍රමය තුල තියෙන කාලයක් තිස්සේ සාකච්ඡා වෙච්ච කරුණු ගණනාවක් තියෙනවා. අර විභාග කේන්ද්‍රීය ක්‍රමය තුල දරුවන් ඉගෙනගත යුතු විදිය, ඒ කියන්නේ යම් කිසි කාරණා පෙළක් කටපාඩම් කරගෙන ඒක වාර අන්තිමට හෝ අවුරුද්ද අවසානයේ තියෙන විභාගයකට විතරක් පෙනී සිටමින් ඒකේ ඇගීමට ලක්වීමට එහා ගිය තමන්ට අවශ්‍ය ඒ කුසලතා නිරන්තරයෙන් දියුණු කරමින් යන්න පුළුවන් ක්‍රමයක් හඳුන්වා දීමේ අවශ්‍යතාවය තිබ්බා. ඒ ක්‍රමය තුල එතකොට පාන්ති කාමරය තුල උගන්වන විදිය, ඒ පාන්ති කාමරයේ දරුවන් වෙත යොමු වෙන ඒ මොඩියුල කොහොමද හඳුන්වා දිය යුත්තේ, ඇගීම කොහොමද සිද්ධ විය යුත්තේ කියන ඒ කාරණා සියල්ලම සලකා බලා තමයි විෂයමාලා සංවර්ධනය සිද්ධ වෙලා තියෙන්නේ. එතකොට මේ හරහා තමයි අපි මේ වෙනකොට පළවෙනි ශ්‍රේණියටත් 6 වෙනි ශ්‍රේණියටත් මේ අලුත් විෂය මාලාව 2026 ක්‍රියාත්මක කරන්න තීරණය ගත්තේ. ඒ සඳහා තමයි අපි මේ සූදානම කරලා තියෙන්නේ. මේ හෙට ආරම්භ වෙන නව අධ්‍යයන වර්ෂය තුල පළවෙනි ශ්‍රේණියේ දරුවන්ට ජනවාරි 29 වෙනිදාත් 6 වෙනි ශ්‍රේණියේ දරුවන්ට ජනවාරි 21 වෙනිදාත් මේ අලුත් විෂය මාලාව හඳුන්වා දෙන්න අපි බලාපොරොත්තු වෙනවා. විෂය මාලාව හඳුන්වා දෙන්න විතරක් නෙවෙයි, අපි ඊට සමගාමීව ඒ ආරම්භ කිරීමත් සමගම දරුවන්ට මේ අලුත් ක්‍රමයට හුරු කිරීමට වැඩසටහන් සංවිධානය කරලා තියෙනවා. දෙමව්පියන්ටත් ඒ හඳුන්වා දීම කරන්න අපි වැඩසටහන් සංවිධානය කරලා තියෙනවා. විෂයන් තෝරා ගැනීමට හුරු කිරීම මේ සියල්ලම පිළිබඳව අපි අවධානය යොමු කරලා තියෙනවා. ඒ වගේම තමයි මේ විෂය මාලාව ක්‍රියාත්මක කරන ගුරුවරුන්ට පුහුණුව අපි ලබා දීලා තියෙනවා. මේ වෙනකොට මේ පද්ධතිය තුල අපි පුහුණුකරුවන් පුහුණු කිරීමේ TOT programs 7181ක් කරලා තියෙනවා.
මුළු රට තුළම අපි ගුරුවරුන් 1,32,580කට පුහුණුව ලබා දීලා තියෙනවා. ඒ කියන්නේ මේ අලුත් පෙළපොත් සමග මේ අලුත් මොඩියුල සමග ඒවට අදාළ විෂයන් උගන්වන ගුරුවරුන්ගෙන් 93%කට මේ වෙනකොට පුහුණුව ලබා දීලා තියෙනවා. ඒ වගේම තමයි ඊට සමගාමීව මේ අලුත් විෂය මාලාව ක්‍රියාත්මක කිරීමට අවශ්‍ය වන යටිතල පහසුකම් පිළිබඳ අපේ අවධානය යොදවලා තියෙනවා. අපි පාසල් සංවර්ධනය කිරීම සඳහා සෑම දිස්ත්‍රික්කයකම සෑම කොට්ටාසයකම තිබිය යුතු කාලයක් තිස්සේ ඇත්තටම අක්‍රිය වෙලා තිබ්බ ව්‍යුහ කමිටු නැවත සංවිධානය කරමින් ව්‍යුහ කමිටු හරහා ඒ පාසල් හඳුනා ගනිමින් දියුණු කළ යුතු පාසල් හඳුනා ගනිමින් ඒ පාසල් දියුණු කිරීමට වැඩපිළිවෙලක් අපි සංවිධානය කරා. ඒ වගේම තමා මේ නූතන අධ්‍යාපන ක්‍රමයට සමගාමීව දරුවන්ට ලැබිය යුතු යටිතල පහසුකම් සහ ඒ උපකරණ වගේම ගුරුවරුන්ටත් ඒක අවශ්‍යයි. විදුහල්පතිවරුන්ටත් පාසල් පරිපාලනය දියුණු කිරීමට අවශ්‍ය වන ඒ අවශ්‍ය ප්‍රතිපත්ති සහ ඒවට අවශ්‍ය යටිතල පහසුකම් කිරීම පිළිබඳවත් අපි ක්‍රියාත්මක වෙනවා. මේ වෙනකොට අග්‍රාමාත්‍ය කාර්යාලය තුලින් අපි ඩිජිටල් ටාස්ක් ෆෝස් එකක් පත් කළා මේ අධ්‍යාපන ක්‍රමයේ ඩිජිටල් කරණය සඳහා ක්‍රියාත්මක වෙමින් යනවා. ඒකත් අපි මේ අවුරුද්දේ හඳුන්වා දෙන්න නියමිතයි. ඒ කියන්නේ සියලුම අධ්‍යාපන පරිපාලන කටයුතු කළමනාකරන පද්ධතිය ඩිජිටල් කරණය කරන එක අපි ආරම්භ කරලා තියෙනවා. අධ්‍යාපන කොට්ටාස කලාපවලට එකට අවශ්‍ය යටිතල පහසුකම් සහ විශේෂයෙන්ම ද්විතීක පාසල් පද්ධතිය තුළ ලැබිය යුතු ඩිජිටල් කරණයට අවශ්‍ය වන යටිතල පහසුකම් සැපීමේ ක්‍රියාවලිය අපි ආරම්භ කරලා තියෙනවා. අපි බලාපොරොත්තු වෙනවා මාර්තු මාසයේ මේ අවුරුද්දේ මාර්තු මාසයේ වෙනකොට අධ්‍යාපනයේ ඩිජිටල් කරණය පිළිබඳ ප්‍රතිපත්තියක් හඳුන්වා දෙන්න. ඒ ප්‍රතිපත්තිය හරහා තමයි අපි දිගින් දිගටම මේ ක්‍රියාවලිය තුල යන්නේ. ඉතින් ඒ නිසා පැහැදිලි විය යුතු කරුණ තමයි මේක අපි සමස්ත පද්ධතිය තුලම ඒ ඇතිවිය යුතු ව්‍යුහාත්මක වෙනස විශේෂයෙන්ම මේ පද්ධතිය තුල තියෙන යටිතල පහසුකම්ද මානව සම්පත දියුණු කිරීම සඳහාද අපි තාමත්ම සැලසුම් සහගතව මේ ක්‍රියාවලිය ඉදිරියට ගන්න. උදාහරණයක් හැටියට අපේ රටේ ගුරුවරුන් පුහුණු වෙන විද්‍යාපීඨ 20ක් තියෙනවා. මේ විද්‍යාපීඨ 20 තුල ඇත්තටම ඒ ගුරුවරුන් පුහුණු කරන ඒ විෂය මාලාව අවුරුදු 16කින් විතර වෙනස් කරලා නැහැ. අපි ඒ විෂය මාලාව දැන් වෙනස් කරලා තියෙනවා. අලුත් විෂයන් වලට අදාළ වෙන විදියට ගුරු ශිෂ්‍යයන් බඳවා ගැනීමේ ගැසට් එක අපි නිකුත් කරලා තියෙනවා. ඒ වගේම ගුරුවරුන් බඳවා ගැනීම අපි වැඩි කරලා තියෙනවා. අවුරුදු ගණනාවක් තුල මේ පද්ධතියට ඇත්තටම මානව සම්පතේ විශාල හිඟයක් පැවතුණා. විශාල හිඟයක් මේ අධ්‍යාපන ක්‍රියාවලිය ක්‍රියාත්මක කිරීමට යනකොට අත්‍යවශ්‍ය මානව සම්පත වල තුල පුරාපාඩු ගණනාවක් තිබ්බා. ඒවත් අපිට මේ අවුරුද්ද තුල නිවැරදි කරන්න පුළුවන් වුණා. මම උදාහරණයක් හැටියට කියන්නම්. ශ්‍රී ලංකා අධ්‍යාපන පරිපාලන සේවය 2017ට පස්සේ 2025 තමයි බඳවා ගැනීම කරන්නේ. අපිට 490ක් ශ්‍රී ලංකා අධ්‍යාපන පරිපාලන සේවයට බඳවා ගන්න පුළුවන් වුණා. ගුරු අධ්‍යාපනඥ සේවය 2018 තමයි අවසාන බඳවා ගැනීම සිද්ධ වුණේ. අපි මේ අවුරුදු 2025 තුළ 995ක් බඳවා ගත්තා. 2026 තුළ තව 384ක් බඳවා ගන්න සැලසුම් කරලා තියෙනවා. 2026 වර්ෂයේ විදුහල්පතිවරුන් බඳවා ගැනීම සඳහා 2025-11-19 දී ගැසට් පත්‍රයක් නිකුත් කරලා තියෙනවා. ඒ කියන්නේ අවුරුදු ගණනාවක් තුළ මේ පද්ධතිය තුළ තිබ්බ අර ස්ථිර විදුහල්පතිවරුන් නැති ප්‍රශ්නය විසඳන්නත් අපි මැදිහත් වෙලා තියෙනවා. ඒ වගේම තමයි නැවත වතාවක් අවුරුදු ගණනාවක් තුළ තිබ්බ ගුරු හිඟය ඒක මගවා ගැනීම ඔබ දන්නවා නඩු කීපයක් තුලින් අවුරුදු 5කට විතර අවුරුදු 5ක කාලයක විතර ගුරුවරුන් බඳවා ගැනීමට
පුළුවන් වෙලා තිබෙන්නේ. අපි ගිය අවුරුද්දේ විද්‍යාපීඨ වලින් ගුරුවරුන් 3987ක් ස්ථානගත කරා වගේම අර නඩු වල හිර වෙලා තිබ්බ නඩු තුල හිර වෙලා ඒ නඩු නිසා බඳවා ගැනීම කරන්න බැරි වෙච්ච තත්වයෙන් අපිට නිදහස් වෙන්න පුළුවන් වෙලා තියෙනවා. ඒ නිසා අපි 2020 මම ඇත්තටම මේ අවස්ථාවේ අපේ නීතිපති දෙපාර්තමේන්තුවට බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා අපිත් එක්ක කිට්ටුවෙන් වැඩ කරමින් මේ නඩු දින ඉක්මනට ලබාගෙන අවුරුද්දක් තුල මේ අවුරුදු 5ක කාලයක් තුල හිර වෙලා තිබ්බ නඩු නිදහස් කරගන්න අපිට පුළුවන් වුණා. ඒවා සමතයකටපත් කරලා දැන් 2026 මුල් භාගය තුල පළවෙනි මාස 3 ඇතුළත ගුරුවරුන් බඳවාගෙන ඒ ගුරු පුරපාඩු පුරවන්නත් අපි බලාපොරොත්තු වෙනවා. එතකොට මේ සමස්ත ක්‍රියාවලියත් එක්ක තමයි අපි මේ බලාපොරොත්තු වෙන්නේ මේ හෙට ආරම්භ වෙන්න නියමිත ඒ අලුත් අධ්‍යාපන වර්ෂය තුල මේ දරුවන්ට මේ රටේ දරුවන්ට ලැබිය යුතු ගුණාත්මක අධ්‍යාපන ක්‍රියාවලියක් ක්‍රියාත්මක කරන්න. ඒ ක්‍රියාවලිය තුල මේ දැනට අර ප්‍රශ්නකාරී ලෙස මතුවලා තියෙන මොඩියුලය පිළිබඳත් මම දැනට අධ්‍යාපන අමාත්‍යාංශය අරගෙන තියෙන ක්‍රියාවලිය සහ ගත්ත ක්‍රියාමාර්ග ගැන දැනුවත් කිරීමට කැමති. අපිට ඒ මොඩියුලය පිළිබඳ ඒ ප්‍රශ්නය අපි හඳුනාගත් විගසම අපි මුලින්ම කරේ ඒ මොඩියුලය සීල් කරපු එක. ඒකල දරුවන්ට නොයන්න අපි වැඩ කටයුතු කරා. වහාම ඒක අපේ ගබඩාවල තිබ්බේ. ඒ ගබඩාවල අපි ඒ මොඩියුල එක සීල් කරා. මොඩියුල එක සීල් කළා ඒක දරුවන්ට බෙදා හරින ක්‍රියාවලිය අපි අත්හිටෙව්වා. ඊට පස්සේ මූලික කරුණු විමසීම සඳහා ෆැක්ට් ෆයින්ඩිං කමිටි එකක් අපි ත්‍රිපුද්ගල කමිටුවක් පත් කරා. අමාත්‍යාංශයේ අතිරේක ලේකම්වරු ජ්‍යෙෂ්ඨ අතිරේක ලේකම්වරු 3 දෙනෙක්ගෙන් සමන්විත කමිටුවක් පත් කරා. ඒ කමිටුව ඔවුන්ගේ වාර්තාව අපිට දින 2ක් තුල අතර ලබා දුන්නා. ඒ වාර්තාවට අනුව අපි ඊළඟ පියවර ඊළඟ ඒ කියන්නේ preliminary investigation එක මූලික විමර්ශනයක් කරන්න අපි සැලසුම් කරලා තියෙනවා. අපි බලාපොරොත්තු වෙනවා විශ්‍රාමික ලේකම් රංජිත් ආර්යරත්න මහත්මයා ඒ සඳහා පත් කළා මේ ඒ විමර්ශනය අපි ආරම්භ කරන්න ඒ සඳහා අනුමැතිය ලබා ගන්න ජාතික අධ්‍යාපන ආයතනයේ පාලක මණ්ඩලයට අපි මේ වාර්තාවත් අපේ යෝජනාවත් අපි ඉදිරිපත් කරන්න අපි කටයුතු කරමින් ඉන්නේ. ඒ වගේම ජාතික අධ්‍යාපන ආයතනය ඔවුන්ගේ අභ්‍යන්තර විමර්ශනයක් ආරම්භ කරලා තියෙනවා. ඒකත් දැනට ක්‍රියාත්මක වෙනවා. ඒ වගේම තමයි ගරු ඇමතිතුමා කිව් පරිදි අපිට මේකේ කවුද මේක කරේ කොහොමද කරේ කියන එක හොයාගන්න මෙතන ක්‍රියාවලිය තුල සිද්ධ වෙච්ච අඩුපාඩු හොයාගන්න පුළුවන් මේ විමර්ශනය තුල. නමුත් මේක පිටිපස්සේ ඊට වඩා මොකක් හරි හේතුවක් තියනවද? මේක මේ මෙලෙස සිද්ධ වුණේ ඇයි? කොහොමද මේක සිද්ධ වුණේ? ඇයි මේ විදියට මේක වරද්දගත්තේ? මෙච්චර අධ්‍යාපන ආයතනෙත් අධ්‍යාපන අමාත්‍යාංශයේත් මොඩියුල පිළියෙල කිරීමේ ක්‍රියාවලිය පැහැදිලිවම පියවර ගණනාවකින් තිබියදී රිවිව් ප්‍රොසෙස් එකක් සාකච්ඡා මේ සියල්ල තිබියදී ඒත් මේ වැරද්ද කොහොමද සිද්ධ වුණේ කියන එක පිටිපස්සේ යම්කිසි වෙන හේතුත් තියනවාද කියන අපිට යම්කිසි සාධාරණ සැකයක් තියෙනවා. ඒ නිසා තමයි අධ්‍යාපන අමාත්‍යාංශය විසින් CID පැමිණිල්ලකුත් කළා තියෙන්නේ. ඒ විමර්ශනයක් ඒ විදියටම යනවා. ඒ සියලුම තොරතුරු අපේ මේ ක්‍රියාවලිය පිළිබඳ කරන විමර්ශනය සහ ඒකේන නියෝගානුව අපි ඉදිරි ක්‍රියාමාර්ග ගන්නවා වගේම CID පරීක්ෂණයත් එලෙසම කටයුතු කළා. ඒකෙන් එන තීන්දුව తీරන අනුව අපි ඒ වැඩ කටයුත්තත් කරනවා. ඉතින් ඒ නිසා අපි මේ පිළිබඳ ගත යුතු සියලුම ක්‍රියාමාර්ග අරගෙන තියෙනවා. මේ දරුවන්ට අපි අපේ රජයේත් අධ්‍යාපන අමාත්‍යාංශයේත් අධ්‍යාපන අමාත්‍යාංශ අදාළ සියලුම ආයතනවලත් එකම අරමුණ වෙලා තිබ්බේ මේ අපේ රටේ දරුවන්ට ගුණාත්මක අධ්‍යාපනයක් ලබා දෙන්න. සියලුම දෙමව්පියන් සියලුම සමාජය තුල වුණත්
ඇති වෙලා තිබ්බ කතිකාවත මේ ප්‍රතිසංස්කරණ අවශ්‍යයි කියන කතිකාවත එක හුදෙක් කතිකාවතකට එහා ගිහිල්ලා ඒක වෙනුවෙන් මැදිහත් වෙන්න අපි සියලු දෙනාම ඊ타මාත්ම සත්භාවයෙන් මේක කරන්නේ. වෙන කිසිම අරමුණක් නැහැ. එතකොට අපි ඇත්තටම කනගාටු වෙනවා මේ ජාතික අවශ්‍යතාවයක්. අපේ දරුවන්ගේ ගුණාත්මක අධ්‍යාපනයක් ලබා දීමට කරන ඒ ඊ타මාත්ම වැදගත් මැදිහත්වීම මේ රටේ සංවර්ධනයට අතිශයින්ම අවශ්‍ය වන මේ මැදිහත්වීම විවිධ පාර්ශව වලින් වෙනත් දේශපාලනික අරමුණු නිසා විකෘති ගන්න උත්සාහය ගැන ඇත්තටම අපි කනගාටු වෙනවා. නමුත් අපි හිතනවා මේ රටේ පොදු ජනතාව, මේ රටේ දෙමව්පියන්, මේ රටේ ගුරුවරුන් අපි මේ වැඩසටහන කරන්න මේක පුහුණු කරනකොට අපි නිරන්තරයෙන් ගුරුවරුන් විදුහල්පතිවරුන් එක්ක සාකච්ඡා කරා. ඔවුන් හැම වෙලාවෙම මේකේ අවශ්‍යතාව ඔවුන්ගේ අදහස් යෝජනා එක්ක මේක කෙරුණේ. ඉතින් ඔවුන් අපිට විශ්වාසයි ඔවුන් මේකේ අරමුණ ගැන පැහැදිලි. ඔවුන් මේක ක්‍රියාත්මක කිරීමේදී ඔවුන් මේක පිළිබඳ විශ්වාසයෙන් යුතුව ක්‍රියාත්මක කරයි කියන එක ගැනත් අපිට අදහසක් තියෙනවා. ඒ නිසා හෙට අපි දිගින් දිගටම කිව්වේ 2026 අපේ අධ්‍යාපන පද්ධතියට තීරණාත්මක අවුරුද්දක්. ඒ අවුරුද්ද අපිට සුබදායි විදියට, දරුවන්ටත් ආරක්ෂිත විදියට, දෙමව්පියන්ටත් විශ්වාසනීය විදියට හෙට ආරම්භ කරන්න පුළුවන් වෙයි කියන විශ්වාසය අපි තුල තියෙනවා. අපි නොහිතූ විදියට අපි සැලසුම් කරගෙන යන විට දිත්වා සුලිකුණාටුව අපිට මුණ දෙන්න සිද්ධ වුණා. ඒකත් අපි සලකා බලා අපි යම් වෙනස්කම් කරා මේක ක්‍රියාත්මක කිරීමේදී. ඒවත් අපි මොකෝ අපිට අවශ්‍ය වුණේ මේ ක්‍රියාවලිය දරුවන්ට බලපෑමක් නොවන විදියට ඉදිරියට ගෙනියන්න. ඒ සඳහා පැන නගින තත්වයන් තුළ ඒවට විසඳුම් හොයමින් අපි ඉදිරියට යන්න තමයි මේ සැලසුම් කරලා තියෙන්නේ. ඉතින් ඒ නිසා අපි නැවත වතාවක් අවධාරණය කරන්නේ හෙට අපි අධ්‍යාපනයට අලුත් ආරම්භයක් පළවෙනි මේ ලබා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඒක ජනවාරි අග වෙනකොට පළවෙනි වසරටත් 6 වෙනි වසරටත් විෂය මාලාව තුලින් අත්විඳින්න පුළුවන් වෙනවා. ඒ සඳහා අපි ඒ දරුවන්ට සුබ පතන අතර ඒ දෙමව්පියන් සියලු දෙනාටමත් ආරාධනා කරනවා මේ ගමනට අපිත් එක්ක එකතු වෙන්න කියලා. බොහොමත්ම ස්තුතියි. අපි මීළඟට අවස්ථාව ලබා දෙනවා ශාලාව තුළ සිටින මාධ්‍යවේදී හිතවතුන්ට ජාතික වැදගත්කමකින් යුත් මේ ප්‍රස්තුත කරුණට අදාළ ගැටලු විද්වත් මණ්ඩලය වෙත යොමු කිරීම සඳහා විශේෂයෙන්ම සඳහන් කරන්නට වුවමනයි. අපි දන්න ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුවේ ඉතිහාසයේ අග්‍රාමාත්‍යවරයෙකු වරියක පළමු වතාවට තමයි ජනමාධ්‍යවේදීන්ගේ ප්‍රශ්නවලට ඍජුව පිළිතුරු දීම සඳහා මේ අවස්ථාවට ඉදිරිපත් වෙලා තියෙන්නේ. ඒ ගෞරවයත් ගරු අග්‍රාමාත්‍යතුමීට ලබා දෙන ගමන් අපේ ජනමාධ්‍යවේදී හිතවතුන්ට අවස්ථාව ලබා දෙනවා. බොහොම ස්තුතියි. මෑතකදී මේ ආන්දෝලනයකට තුඩුදුන් මේ 6 වෙනි ශ්‍රේණියේ මොඩියුලේ සම්බන්ධයෙන් සමාජයේ ලොකු කතා බහක් ඇති වුණා. ඇත්තටම මේක කඩාකප්පල්කාරී ක්‍රියාවක් කියලා ඔබතුමිය හිතනවද? ඒක අපිට දැනගන්න පුළුවන් වෙන්නේ CID එක කරන විමර්ශනය තුලින්. මම හිතන්නේ විමර්ශනයේ අනාතරේ මම ඒක පිළිබඳ නිගමනයක් දිය යුතු නෑ. නමුත් අපිට සැකයක් තියෙනවා. මොකෝ මේක සිද්ධ වුණ විදිය විශේෂයෙන්ම මේ ප්‍රතිසංස්කරණ වලට විරුද්ධ අය එළියේ සමාජගත කරන්න උත්සාහ කරපු ඒ යම් කතාවක් නැරටිව් එකක් තියෙනවා. ඒකත් එක්ක ගැළපෙන විදියට මේක සිද්ධ වුණ එක ගැන අපිට යම් සැකයක් තියෙනවා. ඒ නිසා තමයි අපි මේක CID එකට බාර දුන්නේ. අපි හිතනවා CID එක ඒකට හරි පරීක්ෂණයක් කළා තොරතුරු අපිට ලබා දෙයි කියලා. එතකන් අපි මේක ගැන විවෘත මනසකින් අපි බලනවා. අපි මේකේ ක්‍රියාත්මක වීම පිළිබඳව ක්‍රියාත්මක කිරීම පිළිබඳව අපි අමාත්‍යාංශය හැටියට මැදිහත් වෙනවා. ගරු අගමැතිතුමනි මේ එක්තරා රූපවාහිනී නාලිකාවක ඔබතුමිය සහභාගී වෙච්ච එතනදී ඔබතුමිය ප්‍රකාශයක් කරනවා අපේ රටේ තියෙන
සමලිංගික නීති වෙනස් විය යුතුයි කියන ස්ථාවරය ඔබතුමියලා ඉන්නවා කියන කාරණාව සහ ජාතික ජනබලවේගයට අනුබද්ධ සහ ජාතික ජනබල නියෝජනය කරන ඇතැම් පාර්ශව ඒ සම්බන්ධයෙන් යම් යම් අවස්ථාවල යම්කිසි ප්‍රකාශනයකුත් කළා තියෙනවා. එතකොට ජාතික ජනබලවේගයේ රජය එවැනි ස්ථාවරයක් දරන පසුබිමක තමයි මේ ප්‍රශ්නේ වෙන්නේ. එතකොට දැන් අධ්‍යාපන අමාත්‍යාංශයේ ලේකම්තුමා CID එකට ගිහිල්ලා පැමිණිල්ලක් කරා මේකේ කුමන්ත්‍රණයක් තියෙනවා කියන සැකයක් උපදිනවා කියලා. එතකොට ඔබතුමීලාගේ රජය එවැනි ස්ථාවරයක් දරන පසුබිමක මේ සිදුවීම වීම මේක කුමන්ත්‍රණයක්ද කියන ප්‍රශ්නාර්ථය සමාජයට තියෙනවා. එතකොට එවැනි ස්ථාවරයක් දැරීම සහ මෙවැනි සිදුවීමක් වීම මේක කුමන්ත්‍රණයක් විදිහටම අපිට බැහැර කරන්න පුළුවන් අගමැතිතුමියනි. ප්‍රතිසංස්කරණත් අතර ඒක කිසිම සම්බන්ධයක් නැහැනේ. ඔබ අහන ප්‍රශ්නය අධ්‍යාපන ප්‍රතිසංස්කරණ එක කිසිම සම්බන්ධයක් නැහැ. නීතිය වෙනස් කරන එක පිළිබඳ ඇති තියෙන ස්ථාවරය සහ දරුවන්ගේ අධ්‍යාපනය අතර කිසිම සම්බන්ධයක් නැහැ. එතකොට දරුවන්ගේ අධ්‍යාපනය අපි ප්‍රතිසංස්කරණය කරන්නේ දරුවන්ට හොඳ අධ්‍යාපනයක් ලබා දීමට. මේ රටට ගැලපෙන මේ රටේ සංස්කෘතිය තුල මේ රට තුල දෙමව්පියන් ඇති කරගෙන තියෙන බලාපොරොත්තු අනුව ඒකට ගැලපෙන මේ දරුවන්ට මේ අධ්‍යාපනය තුලින් තමන්ගේ ජීවිතය ගොඩනගා ගන්න පුළුවන් විදියට මේ රටට නායකත්වය දෙන්න මේ රටේ සංවර්ධනයට සහභාගී වෙන්න පුළුවන් විදිය පුරවැසියන් බිහි කරන එක තමයි මේ අධ්‍යාපන ප්‍රතිසංස්කරණයේ අරමුණ. ඊට එහා අරමුණක් මෙතන නැහැ. ප්‍රශ්නගත මොඩියුලේ ගරු අගමැතිතුමියනි මේ ප්‍රශ්නේ මතුවෙන්නේ යම්කිසි වෙබ් පිටුවක වෙබ් කේතයක් සම්බන්ධයෙන්. එතකොට මේ වෙබ් කේතය පිළිබඳව වැඩිදුරටත් හොයාගෙන ගියාම ඒක සමලිංගික වෙබ් පිටුවක් විදිහට තමයි සමාජයක අර්ථකථනය කරන්න සහ ඒක සඳහන් වෙන්නේ. සහ ඔබතුමිය දරපු ස්ථාවරයත් මම හිතන්නේ මැතිවරණයට පෙර ආතුව ඔබතුමිය සඳහන් කරපු කාරණා තමයි මේ නීති මම කිසි විටක ස්ථාවරයක් දරලා නැහැ අධ්‍යාපනය තුල දරුවන්ට සමලිංගිකත්වය උගන්වන්න ඕනේ කියලා. නෑ මම අගමැතිතුමියනි එහෙම කියනවා නෙමෙයි. ඔබතුමියගේ වචනයෙන් කිව්වොත් එimhe ඔබතුමිය කියන්නේ මේ වික්ටෝරියා යුගයේ ඉඳලා එන නීතියක් ඒක වෙනස් වෙන්න ඕනේ කියන ස්ථාවරය අපි ඉන්නවා කියන එක. එතකොට එවැනි පසුබිමක ඔබතුමියලගේ රජය එවැනි ස්ථාවරයක් දරන පසුබිමක තමයි කරු අගමැතිතුමියනි වෙසුදීම වෙන්නේ. මම අහන්නේ මේක කුමන්ත්‍රණයක් විදිහටම අපිට බැහැර කරන්න පුළුවන්ද කියන එක. කුමන්ත්‍රණයක් තියෙනවද නැද්ද කියලා හොයන්න තමයි අපි CID එකට පරීක්ෂණයක් කරන්න කියලා පැමිණිල්ලක් කරේ. ඒ CID විමර්ශනය තුලින් ඒකේ කුමන්ත්‍රණකාරී දෙයක් තියෙනවා නම් ඒක ඔවුන් හොයාගනි. අගමැතිතුමියනි මම හිතන්නේ මේ මොඩියුලේ මේ අපි විශේෂම කතා කරන මේ ඉංග්‍රීසි මොඩියුලේ අපි මේ සම්බන්ධයෙන් සිදු කරන විවිධ කතාබහවලදී අපට දැනගන්නට ලැබුණා මේක අගෝස්තු මාසයේ ඉඳලා ගුරුවරුන් පුහුණු කිරීමට පවා යොදාගත්තා කියලා. එතකොට දැන් අපි ඉන්නේ ජනවාරි මාසයේ මාස 5කට වගේ කිට්ටු කාලයක් තිස්සේ මේක ඇතුලේ සංසරණය වුණා ගුරුවරුන් අතරේ පුහුණුකරුවන් අතරේ සංසරණය වුණා. එතකොට මේක මෙච්චර කල් ගියේ කොහොමද මේ වැරද්ද හොයාගන්නේ? ඒක අපිටත් ප්‍රශ්නයක්. මොකෝ මේක ගුරුවරුන් මම හිතන්නේ 5000කට විතර ඉංග්‍රීසි විෂය උගන්වන ගුරුවරුන් ඒ කරන දින 4ක වැඩමුළුවක් කරන්නේ. එතන ඒක කවුරුවත් මතු කරේ නැහැ. අපි හිතනවා, අපි අනුමාන කරන්නේ. මේක විමර්ශනයෙන් තමයි අපිට හොයාගන්න පුළුවන් වෙන්නේ. මොකද මේක වෙබ් ලින්ක් එකක් හැටියට නෙවෙයි පොතේ තියෙන්නේ. ඒ නිසා ඒකට වැඩි අවධානය යන්නේ නැතුව ඇති කියලා අපි අනුමානය කරනවා. නැත්නම් ඒක කවුරු හරි මීට කලින් මතු කරන්න පුළුවන්. නමුත් එහෙම වුණේ නැහැ. මොකක් හෝ හේතුවකට එහෙම වුණේ නැහැ. මේ පුහුණු කිරීම වලදී මේ අදාළ කොටස සම්බන්ධයෙන් යම්කිසි කතිකාවක් ඇති වෙලා තියෙනවද කියලා සොයා බැලීමක් කරලා තියෙනවද මේ වෙනකොට අධ්‍යාපන අමාත්‍යාංශයෙන්? මොකද? මේ පුහුණු කිරීම වලදී මේ මතභේදයට තුඩු දුන්නු කොටස සම්බන්ධයෙන් යම්කිසි සාකච්ඡාවක් පුහුණුවක් කතිකාවක් ඇති වුණාද කියන එක හොයලා තියෙනවද? අපිට එහෙම කිසිසේත්ම වාර්තා වෙලා නැහැ. එහෙම කතිකාවතක් ආවා කියන එක අපිට වාර්තා වුණේ නැහැ. මම කියන්නේ ඒකේ තියෙන වැරද්දක් සම්බන්ධයෙන් නෙවෙයි මේ පුහුණුවේදී මේ කොටස පුහුණුව සඳහා භාවිතා කරනවද කියන එකයි පුහුණුවේදී අපිට එහෙම වාර්තා වුණේ නැහැ. කරු අගමැතිතුමිය ජාතික අධ්‍යාපන ආයතනයේ අධ්‍යක්ෂ ජනරාල් මහාචාර්ය මංජුලා විධානපතිරණ මහත්මිය
එතුමිය දැන් තාවකාලිකව අදාළ දුරෙන් මේ වෙත ඉල්ලාස් වෙලා තිබෙනවා. එතුමිය ඉල්ලාස් වෙලා තිබෙන්නේ ඔබතුමියගේ ඉල්ලීමක් පරිදි. එතකොට දැන් අධ්‍යාපන ඇමතිතුමිය විදිහටත් ඉතින් එහාට ගිහිලා රටේ අග්‍රාමාත්‍යවරිය විදිහටත් මෙවැනි සිදුවීමක් වාර්තා වූ විගස ඔබතුමියට බලය තිබෙනවා ඒ තනතුරෙන් ඉවත් කරන්න. එතකොට ඔබතුමියගේ ඉල්ලීමක් මත තමයි එතුමිය ඉල්ලාස් වෙන්නේ. ඇයි ඔබතුමිය ඉල්ලීමක් කරේ ඔබතුමියට කෙලින්ම මේ තනතුරෙන් මේ පරීක්ෂණ සිදු වෙනකන් ඔබතුමියට ඇය ඉවත් කිරීමේ හැකියාව තිබෙනවා. ඇයි ඔබතුමිය ඉල්ලීමක් කළේ ඉවත් වෙන්න කියලා? මහාචාර්ය මාංජුලා විධානපතිරණ කියන්නේ මේ රටේ අධ්‍යාපන ශාස්ත්‍රයේ පිළිගත් ඉතාමත්ම ජ්‍යෙෂ්ඨ පුද්ගලයෙක්. එතකොට එතුමියව මම හෝ අපේ අමාත්‍යාංශය විසින් අපි පත් කරේ එතුමියගේ තියෙන ඒ qualifications අනුව. එතකොට අහක් කාව හරි තනතුරකින් ඉවත් කරනකොට අපි හිතනවා යම් ක්‍රියාවලියක් තුල තමයි ඒක සිද්ධ විය යුත්තේ. එසේ කරනවා නම්. එතකොට විමර්ශනයක් ආරම්භ කරපු ගමන් අපිට කෙනෙක්ට එහෙම ඉල්ලාස් වෙන්න හෝ තනතුරින් ඉවත් කරන්න යම් සාධක තියෙනවා. මොකක් හරි පදනමක් මත තමයි ඒක සිද්ධ කළ යුත්තේ. නමුත් එතුමිය එක්ක මම කරපු සාකච්ඡාව තුළ එතුමියත් එකඟ වුණා මේ අවස්ථාවේ මේ විමර්ශනය කරගෙන යන්න ඇය తాවකාලිකව මෙතනින් ඉවත් වෙන්නම් කියලා. එතකොට විමර්ශනයට ස්වාධීනව නිදහසේ කරගෙන යන්න පුළුවන් වීමට අවකාශය දෙමින් තමයි ඇය తాවකාලිකව මේ තනතුරෙන් ඉවත් වුණේ. ඊට එහා අධියරකට යන්න නම් මේ විමර්ශන වලින් එන කරුණු අනුව තමයි අපිට ඒක කරන්න වෙන්නේ. දැන් මේ සිද්ධිය ඇති වුණාට පස්සේ යම් ආකාරයකට දැන් මේ වගේ සිද්ධියක් ඇති වුණාට පස්සේ පළවෙනි වතාවෙම අපරාධ පරීක්ෂණ දෙක කියන්නේ ශනිකවම අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට ගිහිල්ලා පැමිණිල්ලක් ඉදිරිපත් කළා. දැන් මේක මේ වගේ දීර්ඝකාලීන අධ්‍යාපන ප්‍රතිසංස්කරණයක් සකස් කරද්දී අධ්‍යයන කිහිපයක් යටතේ මේක ඉස්සරහට එන්නේ. එතකොට අමාත්‍යාංශය ඇතුළෙම මේ සම්බන්ධයෙන් මේ හරි සරල දෙයක් නේ. අභ්‍යන්තර පරීක්ෂණයක් කළා මේ කවුද මේක කරේ යම් කවුරු හරි මේක කඩාකප්පල් ක්‍රියාවක්ද නැත්නම් හිතාමත් මොනවද කියන එක අභ්‍යන්තර පරීක්ෂණයක් සිද්ධ කරලා මේක ඉක්මනට මේ සම්බන්ධයෙන් තීරණයක් ගන්න පුළුවන්. ඉස්සෙල්ලා මම පැහැදිලි කරද්දි කිව්වා පළමුව කරේ අභ්‍යන්තර පරීක්ෂණ කරපු එක. ඒක තමයි ෆැක්ට් ෆයින්ඩින් කමිටි එකක් පත් කළා මේක සිද්ධිය වාර්තා කරන රිපෝට් එක ගත්තේ. එයත් එක්ක ඊළඟ ක්‍රියාමාර්ගය තමයි අධ්‍යක්ෂතුමිය ඉල්ලාස් වෙනවා පරීක්ෂණය සාධාරණව කරගෙන යන්න. ඊළඟට අර තොරතුරු මත පදනම්ව ඊළඟ ක්‍රියාමාර්ග ගන්න තමයි අපි කියන්නේ රංජිතා රත්න මහතාගේ මූලිකත්වයෙන් ඊළඟ ක්‍රියාමාර්ගයට යන්නේ. ඒතකොට ඒක ක්‍රියාමාර්ගය ගන්නවා. ඊට සමාන්තරව තමයි CID එක පරීක්ෂණයට කරේ මේක කරේ කවුද කියන එක හොයන්න නෙමෙයි මේක කරේ මොන උවමනාවෙන්ද කියන එක හොයන්න. ඒ නිසා මේක දෙකක්. ඒ දෙකම එකට ගිහිලා තියෙන්නේ. එතකොට අභ්‍යන්තර පරීක්ෂණයේ ප්‍රතිඵලයක් ආවද? ඔව් වාර්තාව දීලානේ තියෙන්නේ. මොකද ඒකේ කියලා තියෙන්නේ? ඒ වාර්තාව මත පදනංග ක්‍රියාමාර්ග ගන්නවා. ඒක අභ්‍යන්තර කරන දෙයක්. ඊට පස්සේ දැන් තව එකක් තියෙනවා. දැන් ලෝක බැංකුව විසින් මේ වාර්තාවක් යම් ප්‍රචාරයක් කරනවා. ලෝක බැංකුව විසින් ඩොලර් මිලියන 200ක මූල්‍ය ආධාරයක් ලංකාවට දෙන්න නියමිතයි. ඒකට මේ යෝජිත අධ්‍යාපන ප්‍රතිසංස්කරණ අනිවාර්යයෙන්ම ක්‍රියාත්මක විය යුතුයි කියන කාරණාවක්. එතකොට මේ කාරණාව ඇත්තද? ඒ අනුවද මේක මේ කඩිමුඩියේ ගෙනල්ලා මේ දාලා තියෙන්නේ? කිසිසේත්ම නැහැ. කිසිසේත්ම සම්බන්ධයක් නැහැ. ලෝක බැංකුවේ ආධාර සහ අධ්‍යාපන ප්‍රතිසංස්කරණ ක්‍රියාත්මක වීම කොන්දේසියක් හැටියට කොතනකවත් සාකච්ඡා වෙලා නැහැ. අග්‍රාමාත්‍යතුමියකින් දැනගන්න කැමතියි. දැන් ඔබ විජිතේ රත්න මහත්මයා කිව්වා මුලින්ම මේක බරපතල වැරද්දක් වෙලා තියෙන එක අපි පිළිගන්න එක අපි නිවැරදි කරනවායි කියලා. දැන් සමාජයේත් මතයක් තියෙන මේකට අධ්‍යාපන ලේකම්තුමා ඉල්ලාස් වෙන්න ඕන ඔබතුමිය ඉල්ලාස් වෙන්න ඕන කියලා. ඇයි ඔබතුමියට බැරි වුණේ මේක මේ සිද්ධිය වුණ වෙලාවෙම తాවකාලිකව හරි අමාත්‍ය දුරෙන් ඉල්ලාස් වෙලා මේ පරීක්ෂණ කටයුතු කරන්න. සහ ඒක ඇත්තටම අපි හිතනවා එහෙනම් මේ විනිවිදභාවයකින් මේ පරීක්ෂණ ඉස්සරහට ගෙනියන්න රුකුලක් වේවි කියලා. එළියේ කණ්ඩායමක් විසින් සංවිධානාත්මකව හදන මතයක් අපි නිරීක්ෂණය කරනවා. මේ අධ්‍යාපන ප්‍රතිසංස්කරණ කිරීමේ අවශ්‍යතාවය රජය හඳුනාගෙන තිබෙනවා. ඒ අනුව තමයි මොඩියුල් සකස් කරලා තිබෙන්නේ. ඒ ක්‍රියාවලිය යන අතරතුරදී සිදුවන ලද දෝෂය පිළිබඳව අපි පරීක්ෂණ කරගෙන යනවා. කවුද ඒකට වග කියන්න ඕන සහ මොන අරමුණකින් කරාද කියන එක. රජය අධ්‍යාපන ප්‍රතිසංස්කරණය කරනවා. ඒ අතර සිදුවෙච්ච යම් මේ තාක්ෂණික ගැටලුව කොතනද උනේ කියන එක ගැන හොයමින් පවතිනවා. නිසා අපි ඉන්නේ මේ අධ්‍යාපන අමාත්‍යතුමිය, අධ්‍යාපන අමාත්‍ය ලේකම්තුමා, අධ්‍යාපන අමාත්‍යාංශයේ ඉන්නේ
මේ දරුවන්ට වඩා හොඳ දෙයක් ලබා දීම සඳහා අධ්‍යාපන ප්‍රතිසංස්කරණය කිරීම වෙනුවෙන් ඒ අතරදී යම් ලදහරියකින් දෙන්නෙක්ගෙන් තුන්දෙනෙක්ගේ කායෙන් හරි හෝ මේ වරදක් සිදු වෙලා තිබෙනවාද? ඒ පිළිපස් තිබුණු චේතනාව මොකද්ද? ඒක අර එළියේ තියෙන කුඩා සංවිධාන කණ්ඩායමත් එක්ක සම්බන්ධයක් තිබෙනවද කියන එක තමයි පරීක්ෂණයෙන් හොයාගන්නමින් තිබෙන්නේ. අගමැතිනිය මේ ප්‍රතිසංස්කරණ ඇතුලේ සිද්ධ වෙන්නේ විෂයමාලා වෙනස් වෙන එක විතරමක්ද? නෑ, විෂයමාලා වෙනස් කිරීම විතරක් නෙවෙයි, ව්‍යුහාත්මක වෙන විෂයමාලා වෙනස තුලින් අපි බලාපොරොත්තු වෙනවා. දැන් උදාහරණයක් හැටියට අපේ අධ්‍යාපන ක්‍රමයේ තිබ්බේ එක බරපතල ප්‍රශ්නයක් තමයි දරුවන් ඉගෙන ගන්න විභාගයකට. ඇත්තටම ඉගෙන ගැනීමක් සිද්ධ වෙනවද ඔවුන් කියන එක පිළිබඳ විශාල විවාදයක් සමාජයේ තිබ්බා. එතකොට ඒ උගන්වන ක්‍රමය, පෙඩගොජි එක අපි වෙනස් කරලා තියෙනවා. ඊට වඩා ගවේෂණාත්මකව දරුවෙක්ට ඉගෙන ගන්න පුළුවන් වෙන විදිහේ ප්‍රතිසංස්කරණයක් තමයි අපි මේ සකස් කරලා තියෙන්නේ. අපි හඳුන්වා දෙන්න බලාපොරොත්තු වෙන්නේ. එතකොට එතන ඇගීම් ක්‍රමයේ අපි වෙනසක් ඇති කරලා තියෙනවා. එතකොට මේ ඇගීම් ක්‍රමයේ වෙනස කියන්නේ අර අපි සම්ප්‍රදායිකව පුරුදු වෙලා තියෙන්නේ වාර විභාග. එහෙම නැත්නම් අවුරුද්ද අවසානයේ කරන විභාග. එහෙම නැත්නම් ජාතික විභාගයක්. නමුත් ඒ විභාග ක්‍රමයට අමතරව නිරන්තර ඇගීම්, continuous assessment කියන එක. එතකොට දරුවෙක්ගේ ඒ ඉගෙන ගන්න දේ ක්‍රමානුකූලව ප්‍රෝග්‍රෙසිව් විදියට අධීක්ෂණය කරන්නත් දරුවාට නැවත ගුරුවරයාට ෆීඩ්බැක් දෙන්න පුළුවන් විදියට ඒ ක්‍රියාවලිය සකස් කරලා තියෙනවා. ඒ වගේම මේක ගවේෂණාත්මකව උගන්වන ක්‍රමයක් නිසා දරුවන්ට නිකන් කරුණු කියලා දෙනවා විතරක් නෙවෙයි, දරුවාට විවිධ ක්‍රියාකාරකම් තුලින් තමන්ගේ ස්වයං ඉගෙන ගැනීමේ ක්‍රියාවලියට අපි තල්ලුවක් දෙනවා. එතකොට කරුණු හොයලා ඊට පස්සේ කරුණු පන්ති කාමරයට ගෙනල්ලා ඒකත් තම සමග සාකච්ඡා කරමින් න්‍යායට යන එක. මේත් එක ක්‍රමයක්. මේක තමයි අද ලෝකේ ප්‍රචලිත වෙලා තියෙන ක්‍රමය. ඒක තමයි අපි හඳුන්වා දීලා තියෙන්නේ. තවත් අපි මේ ව්‍යුහාත්මක වෙනස කරන ප්‍රධාන දෙයක් තමයි අර වෘත්තීය අධ්‍යාපනය කියන එක පාසලට හඳුන්වා දෙන එක නිකන් වෙන දේවල් වලින් අසාර්ථක ළමයින්ට යන්න ඕන මාවතක් හැටියට නෙවෙයි. නමුත් ඇත්තටම එළියේ තියෙන ඉන්ඩස්ට්‍රි එකේ තියෙන අවශ්‍යතා, ඒ තියෙන දේවල් සමග ඍජුව සම්බන්ධ වෙන්න පුළුවන් විදියට ක්‍රමානුකූලව 6 වසරේ සිට අපි ඒක හඳුන්වා දීලා 9-10 වෙනකොට විශේෂයෙන්ම A level උසස් පෙළට එනකොට වෘත්තීය සහ තාක්ෂණ අධ්‍යාපනය ධාරාවක් හැටියට හඳුනාගෙන ඒක ඔස්සේ ගිහිල්ලා ඊට එහා පැත්තේ ඊට පස්සේ උසස් අධ්‍යාපනයත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන් ක්‍රියාවලියක් අපි හදන්නේ. එතකොට පෙර පාසලේ සිට මේක අඛණ්ඩ ක්‍රියාවලියක්. මෙතුමාත් මතක් කරා අපි පෙර පාසලේ අධ්‍යාපන රාමුව අපි හඳුන්වා දුන්නා. එහෙම රාමුවක් තිබ්බේ නෑ ඇත්තටම. නමුත් අපි ඒ රාමුවක් දැන් හඳුන්වා දීලා තියෙනවා. පෙර පාසල් සියල්ලම ඒක අනුව අනුගත වෙන්න ඕනේ 2027 සිට. එතකොට අපි මේක අඛණ්ඩ ඉගෙනුම් ක්‍රියාවලියක් හැටියට දකින්නේ. පෙර පාසලේ සිට උසස් අධ්‍යාපනය දක්වා. දරුවෙක්ට අවුරුදු 13 අධ්‍යාපනය අවසන් කළා කෙලින්ම රැකියාවකට යන්න පුළුවන් විදිහේ ක්වොලිෆිකේෂන් එකකුත් දෙනවා. එහෙම නැත්නම් උසස් අධ්‍යාපනයට යන්න පුළුවන් මාවතත් අපි විවෘත කරලා තියෙන්නේ. එහෙම නැත්නම් රැකියාවකට ගිහිල්ලා නැවත උසස් අධ්‍යාපනයට එන්න පුළුවන් විදියකුත් අපි යෝජනා කරනවා. ඉතින් මේක සමස්ත ක්‍රියාවලියක්, ඒ සමස්ත පද්ධතියක් දිහා බලලා තමයි අපි මේක හඳුන්වා දීලා තියෙන්නේ. යටිතල පහසුකම් සංවර්ධනය, මානව සම්පත් සංවර්ධනය, විෂයමාලා සංවර්ධනය, ඒ වගේම තක්සේරු ඇගීම මේ සියල්ලත් එක්ක සම්බන්ධ වෙච්ච මහා විශාල එකක් තමයි ප්‍රතිසංස්කරණ කියන්නේ. ඒක එකක් තමයි විෂයමාලා සංවර්ධනය. ඒ විෂයමාලා සංවර්ධනෙත් 6 පන්ති මොඩියුලේ වෙච්ච එක වැරද්දක් තමයි මෙතන තියෙන්නේ. ඒ එක වැරද්දෙන් සමස්ත අධ්‍යාපන ප්‍රතිසංස්කරණ මහා ක්‍රියාවලියක් වැරදි කියන්න බෑ. ඒ නිසා මේ වෙච්ච වැරද්දක් තියෙනවා. ඒක අපි නිවැරදි කරනවා. ඒක කොහොමත් අපි විෂයමාලාවට ඇතුළත් කරන්නේ ඒක අයින් කරනවා. නමුත් ඒකෙන් අර සමස්ත මහා විශාල ප්‍රතිසංස්කරණයක් වැරදි කියලා කියන එක නිවැරදි නෑ.
අගමැතිතුමිය ඔබතුමාලා මේ අධ්‍යාපන ප්‍රතිසංස්කරණ ක්‍රියාත්මක කරන්න හදන වෙලාවේ හිතනවද පාසල් සිසුන්ගේ සුබ සාධනය සඳහා රජය ගෙනල්ලා තියෙන වැඩපිළිවෙල ප්‍රමාණවත් කියලා? ඇත්තටම අපි විශාල ලෙස ඒකට අවධානය දීලා තියෙනවා. ඔබතුමත් දන්නවා, මම හිතන්නේ අපි සියලු දෙනාම දන්නවා, පාසල් දරුවෙක්ට පාසල තුළට යන්න පුළුවන් වාතාවරණය හදන එක, ඒකට සුදුසු පසුබිම හදන එක මේ අධ්‍යාපන ප්‍රතිසංස්කරණවල කොටසක්. ඒක නිදහස් අධ්‍යාපනයේ ඉතාමත්ම වැදගත් දෙයක්. නිදහස් අධ්‍යාපනය කියන්නේ සියලුම දෙනාට තමන්ගේ තරාතිරම සමාජ පසුබිම කෙසේ වුණත් මොකක් වුණත් ගුණාත්මක අධ්‍යාපනයට තියෙන ප්‍රවේශය. එතකොට මේ ප්‍රවේශය තහවුරු කිරීම අත්‍යවශ්‍යයි. ඒ ප්‍රවේශය තහවුරු කිරීමන තමයි අපි පෙළපොත් මොඩියුල් ලබා දෙන්නේ දරුවන්ට. අපි මේ වෙනකොට දරුවන් 250ට අඩු පාසල්වල ඉන්න සියලුම දරුවන්ට සපත්තු ලබා දෙනවා. සියලුම දරුවන්ට අපි යුනිෆෝම් ලබා දෙනවා. අපි අවුරුදු 12න් ඉහළ ශිෂ්‍යාවන්ට ඔවුන්ගේ සනීපාරක්ෂක තුවා ලබා දෙනවා. ඒත් සියලුම දරුවන්ට ඒකත් අපි ලබා දෙනවා. අපි ගිය අවුරුද්දේ සිට රුපියල් 6,500ක් ලබා දෙනවා තමන්ගේ පොත්පත් ලබා ගැනීම සඳහා. දිත්වා සුලිකුණාටුවෙන් පස්සේ රුපියල් 25,000ක් ළමයින්ට ලබා දුන්නා. ඔවුන්ගේ පෙළපොත්, ඔවුන්ගේ පොත්ද, ස්කූල් බෑග්ද මොනවා හරි එහෙම එකක් වුණා නම් රුපියල් 25,000ක් ලබා දීලා තියෙනවා. ඒ ක්‍රියාවලිය අපි ආරම්භ කළා තියෙනවා. දැන් ඒ 25,000 සියලුම දරුවන්ට ලබා දෙන්න දිත්වා සුලිකුණාටුවට අදාළව. එතකොට අපි ප්‍රවාහන අමාත්‍යාංශයත් එක්ක ඉතාමත්ම කිට්ටුවෙන් වැඩ කරමින් සිටිනවා දරුවන්ගේ ප්‍රවාහන පහසුකම් දියුණු කිරීම සඳහා. ඉතින් ඒ නිසා අපි පැති ගණනාවකින් දරුවන්ගේ සුබ සාධනය වෙනුවෙන් මැදිහත් වීම කරනවා. ඒ වගේම අපි ආහාර වේලක් ලබා දෙනවා. මේකත් අපි තව ව්‍යාප්ත කරන්න බලාපොරොත්තු වෙනවා. තව වර්ධනය කරන්න බලාපොරොත්තු වෙනවා. එතකොට ළමයිගේ මනෝ සමාජීය යහපැවැත්ම දියුණු කිරීම සඳහා මැදිහත් වීම කරන්න අපි වැඩසටහන් ක්‍රියාත්මක කරනවා. ඉතින් ඒ නිසා මේ පැතිකඩ ගණනාවකින් ප්‍රෝග්‍රම්ස් අමාත්‍යාංශය හරහා ක්‍රියාත්මකයි. අගමැතිතුමනි, ගුරු හිගිය ගැන බොහෝ දෙනෙක් කතා කරනවා, යූනියන් කතා කරනවා ගුරු හිගියක් තියෙනවා කියලා. ඇත්තට මේ අධ්‍යාපන ප්‍රතිසංස්කරණ ක්‍රියාවලිය තුළ ගුරු හිගිය මේකට බලපාන්නේ නැද්ද? ගුරු හිඟය කාලයක් තිස්සේ පවතින දෙයක්. මම කිව්ව විදියටත් මේක අවුරුදු 5ක් තිස්සේ මේ නඩුවල හිර වෙලා තිබිලා ඒ ගුරු පත්වීම් ලබා දෙන්න බැරි වුණා. ඒක අපි දැන් විසඳලා තියෙන්නේ. අපි විතාමත්ම ඉක්මනින් 2026 මම හිතන්නේ මාර්තු වෙනකොට අපිට ඒ ගුරු පුරපාඩු පුරවන්න පුළුවන් කියලා අපි බලාපොරොත්තු වෙනවා. ගිය අවුරුද්දේ 3,000කට අධික ප්‍රමාණයකට අපි ගුරුපත්වීම් ලබා දුන්නා. මේ වෙනකොටත් අපි පළාත් මට්ටමින් අපි සාකච්ඡා කරමින් යන අපි නිරන්තර සම්බන්ධතාවයක් පළාත් අධ්‍යාපන නිලධාරීන් එක්ක පවත්වාගෙන යනවා. ගුරු තුලනය සිදු කිරීම සඳහා අපි පළාත්වල ආණ්ඩුකාරතුමාගේ නායකත්වයෙන් ඒ ගුරු තුලනය කිරීම සඳහා ඔවුන්ගේ යෝජනා ලබාගෙන ඒක සිද්ධ කිරීමටත් අපි මැදිහත් වෙලා තියෙනවා. විදේශ කටයුතු දැන් අපි දැක්කා ඇමරිකාව වෙනිසුලාව අනුගමනය කරලා තියෙනවා. ඒතොර ඔබතුමාලගේ ප්‍රතිපත්තියක් තිබුණා වෙනිසුලාවට අතනතබමු කියලා. මම රජයේ ස්ථාවරය දැනගන්න කැමතියි කෙටියෙන් මොකද්ද මේ සම්බන්ධයෙන් කියලා. එක්සත් ජාතීන්ගේ සංවිධානයේ ප්‍රඥප්ති වලට අනුකූලව ජාත්‍යන්තර නීති වලට අනුකූලව රටක ස්වාධීනත්වය ආරක්ෂා වන පරිදි කටයුතු කිරීම තමයි අනිවාර්යෙන් කළ යුත්තේ. එය කිරීමට එක්සත් ජාතීන්ගේ සංවිධානයේ සියලුම සමාජික රටවල් බැඳිලා ඉන්නවා. ඒ අනුව වහාම එක්සත් ජාතීන්ගේ සංවිධානයේ ආරක්ෂක මණ්ඩලයේ රැස්වීමක් හෙට කැඳවලා තියෙනවා. අපේ පැත්තෙනුත් අපි ඒකට ඒක ඉක්මන් කරන්න කියලා අපි ඉදිරිපත් කරනවා. ඒ අනුව එක්සත් ජාතීන්ගේ සංවිධානයේ මහා මණ්ඩලය තුල මේ මූලික ප්‍රඥප්ති වලට පටහැනිව ප්‍රතිපත්ති වලට මූලධර්ම වලට පටහැනිව කටයුතු කිරීම සම්බන්ධයෙන් ක්‍රියාමාර්ග ගත යුතු වෙනවා. ඒක තමයි අපි ස්ථාවරය. අපි දැන් තාල්තිප මේ අර වෙනසුලන ප්‍රශ්නය සම්බන්ධයෙන් හෙලා දකිනවා කියලා. පක්ෂයේ ස්ථාවරයේමද ආණ්ඩුවේ ස්ථාවරයත්? දේශපාලන පක්ෂවලට වෙන වෙන ස්ථාවර තියෙනවා. රජයේ ස්ථාවරය අපි මේ පැහැදිලි කරේ. මම ජනතා විමුක්ති පෙරමුණ ස්ථාවරයේමද ආණ්ඩුවේ ස්ථාවරත් මේ වෙලාවේ?
නෑ, දේශපාලන පක්ෂවල එක එක අදහස් තියෙනවා. ඒක වෙනස්. විමුක්තිවරුන් හින්දා මම ඇහුවේ. ආණ්ඩුව කියන්නේ මේ රටේ පක්ෂ විපක්ෂ සියලු දෙනා නියෝජනය කරන. ඒ අර්ථයෙන් තමයි අපි මේ කරන්නේ.